ආයුබෝවන් HIGHTECH SOLVER channel එක ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා. මම Senuth Chanketh. ඉතින් අද මම unbox කරන්න යන්නේ මෙන්න මේ තියෙන Havit Gamenote multifunctional RGB Backlight gaming keyboard එක. ඉතින් මගේ channel එක subscribe කරන්න, ඒ වගේම මගේ Instagram එකේ follow කරන්න. අපි වීඩියෝ එකටම ගිහිල්ලා මේක unbox කරලා ඉමු. හරි ඉතින් අපි දැන් මේක අන්බොක්ස් කරගෙන ඉමු. ඉතින් මෙන්න මේ විදිහට තමයි ආඩ බොක්ස් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් බොක්ස් එක නම් පොඩ්ඩක් විතර ඩැමේජ් වෙලා තමයි තියෙන්නේ. ඉතින් අප්සයිඩ් එකේ ඔයාලට කීබෝඩ් එකේ පික්චර් එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම Gamenote logo එක multifunction backlight keyboard කියලා මෙතන ටයිප් කරලා තියෙනවා. ඒ වගේම මම මේක මාකට් එකකින් මිලදී ගත්තේ රුපියල් 3490ක් වගේ මුදලකට. ඉතින් බොක්ස් එකේ මේ සයිඩ් එකේදී Gamenote කියලා වචන ටයිප් කරලා තියෙනවා. ඒ වගේම එහා පැත්තේ by Havit කියලා වඩ බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම rear side එකේ Gamenote create for game කියලාත් බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම right side එකේ ඔයාලට keyboard එකේ specification වගේ බලා ගන්න පුළුවන් වෙනවා. ඔයාලට පේනවා ඉතින් KB487L කියලා ගහලා තිනවා multifunction backlight keyboard, interface type, size, key number වගේ ගොඩක් දේවල් තියෙනවා. මම මේ හැම දෙයක්ම description එකේ දාලා තියන්නම්. හරි ඉතින් මේ තියෙන්නේ අපේ KB487L කියන ගේමින් කීබෝඩ් එක. ඉතින් ඔයාලට පේන ඇති ගොඩක්ම ලස්සන ඩිසයින් එකක් තමයි තියෙන්නේ. මෙතන හොඳ බිල්ඩ් ක්වොලිටි එකක් බලා ගන්න පුළුවන් වෙනවා. මෙතන Gamenote logo එක, ඒ වගේම තව ගොඩක් දේවල් කතා කරන් තියෙනවා. හරි ඉතින් අපි දැන් මේ කීබෝඩ් එකේ තියෙන ෆන්ක්ෂන්ස් ගැන කතා කරමු. ඉතින් මෙතන ඔයාලට ප්‍රධාන විදියට කීස් ටික බලා ගන්න පුළුවන් හැම කීබෝඩ් එකකම වගේ. ඊට අමතරව multifunction keys කීපයක්. ඉතින් මේක ගොඩක්ම වැදගත් වෙනවා. මම දැන් මේක සති කීපයක් විතර පාවිච්චි කරා. ඉතින් මට ගොඩක්ම ලේසියෙන් කටයුතු කරගන්න පුළුවන් වුණා මෙන්න මේ multifunction keys ටිකත් එක්ක. ඉතින් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන this PC එකට වෙනම key එකක් තියෙනවා. මේක ක්ලික් කරපු ගමන් ඔයාලට this PC එකට යන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ default browser එකට, mail එකට, වගේම search එක open කරගන්න පුළුවන්. තව calculator එකට මේගොල්ලෝ මෙතන multifunction key එකක් දීලා තියෙනවා. ඊට පස්සේ මෙතන video playback වලදී මෙතන volume අඩු කරන්න, volume වැඩි කරන්න, ඒ වගේම video එක skip කරන්න වගේ play pause වගේ keys ගොඩක් මෙතනදී මේගොල්ලෝ දීලා තියෙනවා. හරි ඉතින් අපි මේ type කරන මේ side එකේ මේ ටික තමයි අපිට කතා කරන්න තියෙන්නේ. rear side එක මෙන්න මේ විදිහට තමයි ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන keyboard එක listen එක වලක්වන්න පොඩි රබර් grip එකක් වගේ තියෙනවා. ඒකේ keyboard එක listen එක නැවතනවා. මෙතනත් ඒකම තියෙනවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඉතින් මෙතන මේ keyboard එකේ angle එක පොඩ්ඩක් වෙනස් කරගන්න මෙන්න මේ විදිහට knots දෙකක් වගේ තියෙනවා. ඔයාලට මේවා අවශ්‍ය විදිහට හදා ගන්න පුළුවන් විදිහට තමයි මේක customize කරලා තියෙන්නේ. හරි ඉතින් අපි දැන් මේක lap එකට connect කරගමු. හරි ඉතින් ඔයාලට පේනවා ඉතින් මෙතන RGB keyboard එකක් තමයි මෙතන තියෙන්නේ. ඉතින් lights නම් හරියට බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. මොකද සුදු පාට ලයිට් එකත් එක්ක මේ ටික පොඩ්ඩක් blend වෙලා වගේ තමයි පේන්නේ. ඉතින් කැමරා එකට ඒවා හරියටම පික් කරන්නේ නැහැ. ඉතින් මෙන්න මේ විදිහට එක color mode එකක් තියෙනවා. colors ඔක්කොම පෙන්නනවා. ඉතින් මේකේ අනිත් color mode එක තමයි මෙන්න මේ FN එකයි. මෙන්න මේ bulb icon එකයි press කරාම මේක fade වෙවි යන color modes දෙක තමයි තියෙන්නේ. ඉතින් ඔයාලට මේ RGB light on නැත්නම් ඔයාලට පුළුවන් මේ key එක press කරන්න. එතකොට color mode එක අයින් වෙලා යනවා. ඉතින් මේ ටික තමයි මේකේ කතා කරන් තියෙන්නේ. ඊට පස්සේ මෙතන පොඩි display එකක් වගේ බලා ගන්න පුළුවන් වෙනවා. මෙතනින් ක්ලික් කරාම මෙතන බලා ගන්න පුළුවන් number lock එක activate වෙලාද වගේ දේවල්. ඊට පස්සේ caps lock එක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒ අදාළ key එක press කරාම මෙතන රතු පාට bulb එකක් වගේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. හරි. ඉතින් මෙන්න මේ ටික තමයි මෙතනදී කතා කරන් තියෙන්නේ. ඉතින් අපි දැන් type කරලා බලමු මේකේ sound එක වගේ කොහොමද තියෙන්නේ කියලා. ඉතින් අපිට මෙච්චරයි මේ කීබෝඩ් එක ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින්
මං හිතනවා ඔයගොල්ලෝ මේ වීඩියෝ එකටත් ගොඩක් කැමති වෙන්න ඇති කියලා. ඉතින් channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඒ වගේම Instagram එකේ follow කරන්න. ඔයාගේ යාළුවන්ට බලන්න වීඩියෝ එක share කරන්න. ඉතින් තවත් වීඩියෝ එකක් දැමීමේ බලාපොරොත්තුවෙන් අදට සමු ගන්නවා. ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්. Like a Hellcat.